Hello friends, I will be going to YouTube channel එක තුළ හැමදේම. ඔන්න අදත් review and unboxing video එකක් තමයි අරන් ආවිල්ලා තියෙන්නේ. අපි අද review කරන්න යන්නේ අඩුවටම ගන්න තියෙන සහ හොඳම wireless keyboard එකක් වගේම mouse එකක් ගැන. ඉතින් එතන විශේෂත්වය තමයි ඒක අඩුවටම ගන්න තියෙනවා විතරක් නෙමෙයි. ඒක wireless ඒ වගේම තමයි ඒකේ ඇතුලේ wireless keyboard එකක් mouse එකක් කියන දෙකම තියෙනවා. ඉතින් මේක තමයි මේකේ තියෙන විශේෂත්වය. ඉතින් වැඩි කතාවක් නෑ අපි යමු වීඩියෝ එකට ගිහින් බලමු මේ item එක මොකක්ද කියලා. ඔයාලා මේ වීඩියෝ බලද්දි හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම like කරන්න, අදහස් ප්‍රශ්න හැමදාම පහලින් comment කරන්න. ඒ විතරක් නෙමෙයි ඔයාලගේ හැම යාළුවෙක් අතරම මේ වීඩියෝ එක වැදගත් වෙන හැම යාළුවෙක් අතරම මේ හැක්ටක් share කරන්න, subscribe කරන්න අලුත් කෙනෙක් දැන් පහළ තියෙන subscribe button එක click කරනවා වගේම ඊට පස්සේ තියෙන bell icon එක click කරොත් ඔයාලා මගේ වීඩියෝ දාපු sending කරන්න ගන්න පුළුවන් ඒ notification එකක් විදියට. හොඳයි බොක්ස් එක අපිට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ලොකු බොක්ස් එකක් වගේම අපිට බලා ගන්න පුළුවන් මේකේ පිච් එක මේ විදිහට කීබෝඩ් එකේ සහ මවුස් එකේ ඊට අමතරව මෙතන ලොජික් කියලා බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතන උඩින් අපිට බලා ගන්න පුළුවන් අපේ භාවිතා කරන බැටරි එකේ කීබෝඩ් එකට මාස 36ක් වගේම මවුස් එකට මාස 18ක් මේ කට්ටිය මේ විදිහට පාවිච්චි කරන්න පුළුවන් කියලා තමයි කියන්නේ. ඉතින් ඒක කොහොම වෙයිද දන්නේ නැහැ මම භාවිතා කරලා ඒ ගැන කමෙන්ට් එකක් මේ වීඩියෝ එක පහලින් මම කමෙන්ට් කරලා තියන්නම් මේ මාස ගාන හරියට පස්සේ. ඉතින් මාස ගොඩක් තියෙනවා කොහොම වෙයිද දන්නේ නැහැ. ඊට කලින් ඉවරනොත් හරි කොහොම හරි මම ඒක ගැන කමෙන්ට් එකක් දාලා තියන්නම්. ඒ වගේම තමයි මේ පැත්තෙන් අපිට බලා ගන්න පුළුවන් full size wireless combo කියලා. ඉතින් මම කියවනේ combo pack එකක් තියෙන්නේ මෙතන keyboard එකේ mouse එකේ දෙකම තියෙන්නේ මේ අඩු ගන්නට කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඉස්සරහා අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ. ඊට අමතරව මේ විදිහට පැත්ත හැරගුවොත් එහෙම අපිට බලා ගන්න පුළුවන් මෙතනදී මේ කට්ටිය කියනවා Windows 10 වලට සහ Windows 8 වලට මේක පාවිච්චි කරන්න පුළුවන් USB port වලට මේ විදිහට ක්ලිප් කරන්න පුළුවන් කියලා තමයි කියන්නේ. ඉතින් ඊට අමතරව මෙතන what you need කියන එකේ බලා ගන්න පුළුවන් Windows 10 වල or later කියලා බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි Windows 8, Windows 7, Windows Vista, Windows XP කියලා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ Chrome OS ඒ වගේ තමයි USB port, internet connection අවශ්‍යයි කියනවා මේකේ පළවෙනි වතාවට use කරද්දි මොකද ඒකේ අවශ්‍ය softwares download වෙන්න ඕනි හින්දා. ඉතින් මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ what is in this box කියලා බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මේ විදිහට ආයි මේ පැත්තේ Logitech කියලා බලා ගන්න පුළුවන්. MK290 කියලා මෙන්න මේ විදිහට තමයි මේ පැත්තේ box එකේ මේ දේවල් බලා ගන්න පුළුවන් ඉන්නේ. ඊට පස්සේ පල්ලෙහා පැත්ත හැරුවට පස්සේ අපිට බලා ගන්න පුළුවන් උඩින් අර කලින් විදිහටම wireless keyboard and mouse combo කියලා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ Windows Chrome OS කියලා බලා ගන්න පුළුවන්. ඊට අමතරව මෙතන full size කියලා බලා ගන්න පුළුවන්. ඊට අමතරව මෙතන මේ keyboard එකේ විශේෂත්වයක් තමයි මෙන්න මේ විදිහට shortcut keys භාවිතා කරන්න පුළුවන්ලු. ඒ කියන්නේ shortcut keys කිහිපයක් තියෙනවා කියලා කියනවා මේ කට්ටිය. අපි බලමු ඒක කොහොමද කියලා. ඉතින් එන්නේ විදිහට තමයි මෙතන බලා ගන්න පුළුවන් ඉන්නේ. ඔයාලා බලා ගන්න පුළුවන් ඊට අමතරව මෙතනදී තියෙන දේවල්. මෙන්න මේ විදිහට keyboard එක, ඒ වගේම තමයි මෙතන mouse එක. ඊට පස්සේ බැටරි ගැන මේ කට්ටිය සඳහන් දීලා තිනවා මෙන්න මේ විදිහට. මේ විදිහට බලා ගන්න පුළුවන් plug and play කියලා. හරි. ඒක තමයි මේ box එකේ අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ හතර වටින්ම. හොඳයි. ඉතින් අපි මේක unbox කරලා බලමු. මුලින්ම අපි mouse එක මේ විදිහට ගන්න පුළුවන් පොඩ්ඩක් හුරුබුහුටි විදිහට පොඩියට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් mouse එක. පොඩ්ඩක් අමුතු අතට හොඳට තියෙනවා මේක බලා ගන්න පුළුවන් අපිට මෙන්න මේ විදිහට පොඩියට. ඒ වගේම තමයි මෙතන තමයි අපිට බැටරිය දා ගන්න පුළුවන් ඉන්නේ. බැටරි මේකට දෙකක් අවශ්‍ය වෙනවා. මෙතන බැටරි දෙකක් දාන්න ඕනේ. ඒ වගේම තමයි මෙතනින් අපිට USB මෙන්න මේ විදිහට USB එක බලා ගන්න පුළුවන්. මේක තමයි අපි laptop එකට හෝ computer එකට plug කරන්න ඕනේ USB connect කරගන්න. හොඳයි ඒක ගැන තව ටිකකින් බලමු අපි. මම මේක මේ විදිහටම පොඩ්ඩක් පැත්තකින් අරන් තියෙනවා. ඊළඟට බලමු අපේ keyboard එක කොහොමද කියලා. keyboard එක ලොකුවට මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. හොඳයි keyboard එක මෙන්න මේ විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන්. ඉතින් Logitech කියලා ලොකුවට අපිට මෙතනදී බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතනදී බැටරිය වෙන්න ඕනේ පෙන්වන්නේ. අපි බැටරිය දාලා කොහොමද කියලා බලමු ඒක තව ටිකකින්. ඊට පස්සේ මම කලින් කිව්ව විදිහට shortcut keys ටික මෙන්න මේ විදිහට උඩින් බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි shortcut keys බලා ගන්න පුළුවන් ඉන්නේ.
ඒ වගේම තමයි මෙතන අපේ අනිත් කීබෝඩ් වල තියෙන විදිහටම මේ විදිහට ලොකුවට මේක කීබෝඩ් එක බලා ගන්න පුළුවන් වයර්ලස් කීබෝඩ් එක. මේ පැත්තෙන් මේ විදිහට තමයි තියෙන්නේ. ඉතින් මෙතන තමයි බැටරි එක මෙතනදී දාන්න ඕනේ. මේකේ නම් තියෙන්නේ එක බැටරි එකයි. මේ විදිහට එක බැටරි එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි මේකත් දැන් දාලා බලමු කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් මම මේ විදිහට මවුස් එකට අපේ මේ විදිහට බෝඩ් 1.5ක බැටරි දෙකක් දාලා තියෙනවා. ඉතින් බැටරි දෙකක් දාලා මම මේ විදිහට දා ගන්නවා. ඊට පස්සේ මම අර අපේ තිබ්බ USB plug plug කරගන්නවා මගේ ලැප්ටොප් එකට. ඉතින් මම ලැප්ටොප් එකට කනෙක්ට් කරගත්තාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් කනෙක්ට් වුණා කියලා. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මේක අනිත් විදියටම පාවිච්චි කරන එක. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ඉන්නේ මගේ ලැප්ටොප් එකේ ස්ක්‍රීන් එකේ තියෙන මවුස් පොයින්ට් එක. ඉතින් මේ විදියට මම මවුස් පොයින්ට් එකෙන් තමයි පාවිච්චි කරන්නේ. ඉතින් මෙන්න මේ විදියට Logitech එකේ අපි පාවිච්චි කරපු මවුස් එක මම මේ විදියට පාවිච්චි කරනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඔය ඔන්න විදිහට තමයි මේකේ මවුස් එක වැඩ කරන්නේ. අපිට බලා ගන්න පුළුවන් එන්න ඒ විදිහට. අපි ඊළඟට බලමු අපේ කීබෝඩ් එකට බැටරිය දාන්න කොහොමද කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මෙතනදී වෝට් 1.5ක මෙන්න මේ විදිහේ ලොකු බැටරියක් තමයි දාන්න ඕනේ. ඉතින් අපි අරකට දැම්මේ පොඩි බැටරි දෙකක් වුණාට මේකට මෙන්න මේ විදිහේ ලොකු බැටරි එකක් තමයි දාන්න ඕනේ. ඉතින් මම මේ විදිහට මේක දානවා. ඊට පස්සේ ආයිත් මෙන්න මේ විදිහට මේක වහලා අර කලින් අපි ළඟ තිබ්බ ඇඩැප්ටර් එක එහෙම නැත්නම් මෙන්න මේක අපි ලැප්ටොප් එකට නැත්නම් කම්පියුටර් එකට ප්ලග් කරගන්න ඕනේ. ඉතින් මම මේක මෙන්න මේ විදිහට ප්ලග් කරගන්නවා. හොඳයි. ඉතින් මම ඒක ලැප්ටොප් එකට ප්ලග් කරගත්තා. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට මෙතනදී බැටරි එක මෙන්න මේ විදිහට නිවි පත් වෙනවා. ඉතින් මේකෙන් ඉන්ඩිකේට් කරන්නේ මොකක්ද කියලා නම් මට හරියටම පැහැදිලි නෑ. කමෙන්ට් එකක් හෝ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් මොකක්ද කියලා. මම හිතන්නේ මෙතන බැටරි එක තමයි මෙතන ඉන්ඩිකේට් කරන්නේ. ඉතින් රතු එළියක් එන එකත් එක්ක මේක 100% මට ෂුවර් නෑ බැටරි එකේ මොනවාද මෙතනදී ඉන්ඩිකේට් කරන්න කියලා. ඉතින් මම ඒ ගැන කමෙන්ට් එකක් දාන්නම් ඉස්සරහට. ඉතින් අපි බලමු මේක වැඩ කරනවද නැද්ද කියන එක ගැන. මම මේ විදිහට නෝට්පෑඩ් එකක් ඕපන් කරගන්නවා. මම මේ විදිහට ලැප්ටොප් එකේ අපේ මවුස් එක පාවිච්චි කරලා නෝට්පෑඩ් එකක් ඕපන් කරගන්නවා. ඉතින් මම මේ විදිහට නෝට්පෑඩ් එකක් ඕපන් කරගත්තා. ඊට පස්සේ අපි බලමු දැන් මම කීබෝඩ් එකේ අකුරු ටික ගහනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට කීබෝඩ් එකේ වැඩ කරනවද නැද්ද කියන දේවල්. ඉතින් ඔන්න ඔය විදිහ තමයි ඔක්කොම වැඩ මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට දැන් පැහැදිලි ඇති මේක කොහොමද හොඳයිද නරකයිද කියන ඒවා. ඉතින් ස්මූත් මේකේ බටන් එහෙම කිසිම ප්‍රශ්නයක් නැතුව අපිට ටයිප් කරන් යන්න පුළුවන් මෙන්න මේ විදිහට. හොඳයි. ඉතින් ෂෝට්කට් කීස් මෙන්න මේ විදිහට අපිට වැඩ කරනවා බලා ගන්න පුළුවන්. එකින් එක ඔයාලට පේනවා ඇති Windows open වෙනවා. එකින් එකට මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මම දැන් මේකේ අත් දෙකම මගේ මෙතන තියෙන්නේ. ඔයාලට මේ ස්ක්‍රීන් එක බැලුවම පේනවා ඇති එකින් එක open වෙනවා. මේ විදිහට බටන් එකෙන් බටන් එකට වෙනස් දේවල් කිහිපයක් තියෙනවා. දැන් ඔයාලා ගත්තොත් එහෙනම් මේක try කරලා බලන්න පුළුවන්. මේකේ එකෙන් එකට තියෙන්නේ මොනවද කියලා. හොඳයි. ඉතින් ඔයාලට තේරෙන්නේ නැති අපි අද කතා කරපු කීබෝඩ් එක සහ මවුස් එක ඒක කොහොමද වැඩ කරන්නේ, ඒකට අවශ්‍ය වෙන දේවල් මොනවද කියන හැම දේ ගැනම ඔයාලට තේරෙන්න ඇති කියලා මම හිතනවා. ඉතින් මේක මම ගත්තේ රුපියල් 3000ක් වගේ අඩු මුදලකට. ඉතින් මේ විදියට වයර්ලස් කීබෝඩ් සහ මවුස් කියන කොම්බෝ පැක් එක. කියන්නේ මෙතන කීබෝඩ් එක මවුස් එක දෙකම තියෙනවා. ඉතින් මෙන්න මේ දෙකම එකට තමයි මම ගත්තේ. ඉතින්
මේක තමයි වයර්ලස් කීබෝඩ් එකක් සහ මවුස් එකක් කියන දෙකටම ගන්න පුළුවන් අඩුම ගාණ වෙන්නේ. ඉතින් මං තව බැලුවා shops වල සමහර ඒවා 5000ට 6000ට තියෙනවා. හැබැයි මේක තමයි ගන්න පුළුවන් වුණ අඩුම price එකක් වෙච්ච item එකයි. ඉතින් ඒකින්ද තමයි මම මේක ඔයාලට කතා කරන්න review කරන්න අරන් ආවේ. ඉතින් මේ විදිහට තමයි අපේ keyboard එක සහ mouse එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට තේරෙන්නේ නැති අපි අද කතා කරපු item එකේ තියෙන දේවල් හැම දෙයක් ගැනම. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වුණා නම් අනිවාර්යෙන්ම like කරන්න. මේ වීඩියෝ එක වැදගත් වෙන යාළුවන්ටත් අනිවාර්යෙන් අමතක කරන්න share කරන්න. ඔයාලා තාම ජෙගින් YouTube channel subscribe කරුනේ නැති අලුත් කෙනෙක් නම් දැන් පල්ලේ තියෙන subscribe button click කරනවා වගේම ඊට පස්සේ තියෙන bell එක ගැන click කරොත් ඔයාලා මගේ වීඩියෝ දාපු send ගන්න පුළුවන් ඒ notification එකක් විදිහට. ඉතින් අපි තවත් දවසක මීට වඩා අලුත් හොඳ වීඩියෝ එකක් හම්බෙමු. Thank you.